අහසේ තරු වැටෙන වෙලාවේ නිහතමානී සිතක් මං අරගෙන ඇස් දෙක අතර හිර වුණු කතාව නොකියම මං ඉවසගෙන ඉන්නවා. රෑ අහසේ තරු වැටෙන වෙලාවේ නිහතමානී සිතක් මං අරගෙන ඇස් දෙක අතර හිර වුණු කතාව නොකියම මං ඉවසගෙන ඉන්නවා. නිහඬ රෑව මාව අහනවා ඔයාට මොනවද දැනෙන්නේ කියලා. ඇස් දෙකෙන්ම කියන්න හදන හදවතේ රහස තාම සැඟවිලා. ආදරයද මේ කියලා මට තේරෙන්නේ තාම. හැබැයි මේ හැඟීම මගෙන් ඈත් කරන්න බැහැ. කාමයද කියලා මමත් බය වෙලා හදවතත් සිරුරත් එකම කතාවක් කියනවා. ජීවිතේ කියන්නේ හුස්මක් වගේ අල්ල ගන්න බැරි මොහොතක් වගේ. කාමය කියන්නේ ගිනි පුළිඟුවක් තත්පරයක දිල හදවත දැවෙන සුවය. කියන්නේ හුස්මක් වගේ අල්ල ගන්න බැරි මොහොතක් වගේ. කාමය කියන්නේ ගිනි පුළිඟුවක් තත්පරයක දිල හදවත දැවෙන සුවය. තොල් ළඟින් නොකියන වචන ඇස් අස්සේ මම දැක්කා. ඇඟිලි අගින්වත් ඔයාව ස්පර්ශ කරන්න හිත බය වුණා. ඔයා ළඟ හිටියත් දුරක් වගේ දැනුණා. ඒ දුර ඇතුලේම මං ඔයාට තවත් ලං වුණා. ජීවිතය කියන්නේ හුස්මක් වගේ අල්ල ගන්න බැරි මොහොතක් වගේ. කාමය කියන්නේ ගිනි පුළිඟුවක් තත්පරයක දිල හදවත දැවෙන සුවය. කියන්නේ හුස්මක් වගේ අල්ල ගන්න බැරි මොහොතක් වගේ. කාමය කියන්නේ ගිනි පුළිඟුවක් තත්පරයක දිල හදවත දැවෙන සුවය. අද රෑ අපි අපිම වෙලා හෙට වෙනස් වුණත් මේ මොහොත මතක් මදි නැහැ. වරදද හරිද කියලා අපි දෙන්න දන්නේ නැහැ. ඔබ මේ වැරදි වීම මං ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. මං ප්‍රතික්ෂේප කරන්නේ නෑ. ජීවිතයත් කාමයත් අතර මං වුණු අපි දෙන්න සුවඳක් වගේ එළිය වුණත් මතකයක් වෙලා රැඳෙයි මෙයා. ජීවිතයත් කාමයත් අතර මං වුණු අපි දෙන්න සුවඳක් වගේ එළිය වුණත් මතකයක් වෙලා රැඳෙයි මෙයා. දැන් නිහඬයි. හදවත තාමත්.